Hi guys, welcome back to my channel. අද ටයිටල් එකෙන්ම හිතා ගන්න පුළුවන් ඇති මේ වීඩියෝ එක මොකක්ද කියලා. මේක ගොඩක් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. මට ගොඩක් රික්වෙස්ට් එන්නේ Facebook එකකින් හරි Instagram එකකින් හරි තමයි. මේක ගොඩක් රික්වෙස්ට් කරලා තිබුණා කට්ටිය සිංහලෙන් වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා සිංහලෙන් වීඩියෝ එකක් කරන්න. ඔයගොල්ලෝ කැමති නම් මම එහෙම සිංහලෙන් වීඩියෝ එකක් කරනවාට මට කමෙන්ට් කරලා කියන්න. මම එතකොට අඩුම තරමේ මාසෙකට දෙපාරක්වත් මේ විදිහට සිංහලෙන් වීඩියෝ එකක් දාන්නම්. ඒ වගේම last week වීඩියෝ එක ගැන ප්‍රශ්නයක් අහලා තිබුණා කෙනෙක් කොහෙන්ද මම මේ peel off mask ගත්තේ කියලා. මේ peel off mask එක මම ගත්තේ USA වලින්. මෙහි තියෙන CVS කියලා pharmacy එකකින් මෙන්න මෙතන ගහලා තියෙනවා CVS කියලා තාම. ඒ වුණාට මේ peel off mask එක ගන්න පුළුවන් Amazon එකේ. මේක Amazon එකේ තියෙනවා. මේ Jovis එකේ peel off mask එක මම ගත්තේ ලංකාවෙන්. ලංකාවේ ඕනම beauty shop එකක මේක ගන්න තියෙනවා. ඒ වුණාට මේකත් Amazon එකෙන් ගන්න පුළුවන්. මම search කරලා බැලුවා Amazon එකේ මේක තියෙනවා. මම හිතනවා යාගේ ප්‍රශ්නෙට මම උත්තරේ දුන්නා කියලා. එහෙම නැත්නම් මේක යටින් කමෙන්ට් එකක් දාන්න. මම එතකොට ඊළඟ වීඩියෝ එකේ ඒකට උත්තරේ දෙන්නම්. ඒ වගේම තව කෙනෙක් අහලා තිබුණා මම පාවිච්චි කරන මේකප් බ්‍රෂස් ගැන. මම පාවිච්චි කරන ඔක්කොම බ්‍රෂස් මේ BS Mall කියන බ්‍රෑන්ඩ් එකෙන්. මේකත් මම Amazon එකෙන් ඕඩර් කරපු එකක්. මම මීට කලින් ගොඩක් සල්ලි දීලා බ්‍රෂස් අරගෙන තියෙනවා. ඩොලර් 15ට 20ට 25ට 30ටත් බ්‍රෂස් අරගෙන තියෙනවා. ඒ වුණාට ඒ බ්‍රෂ් හා සමාන විදිහටම මේ බ්‍රෂ් වලිනුත් ඇප්ලයි වෙනවා. ඉතින් නිකම් බොරුවට ලොකු ගාණක් දීලා බ්‍රෂස් අරගෙන වැඩක් නැහැ. මේ බ්‍රෂ් වලිනුත් ඒ දේම නම් වෙන්නේ. මේ බ්‍රෂ් සෙට් එකේ බ්‍රෂස් 14ක් තියෙනවා. මේ සෙට් එක තියෙනවා නම් ඔයාට වෙන බ්‍රෂ් සෙට් එකක් ඕන වෙන්නේ නැහැ. මොකද මේක හැමදේම ඇතුළත් වෙලා තියෙනවා. ප්‍රොෆෙෂනල් මේකප් ආටිස්ට් කෙනෙක් නම් ඔයාට ගොඩක් බ්‍රෂස් ඕන. තමන් එදිනදා යූස් කරනවා නම් මේ බ්‍රෂ් සෙට් එක හොඳටම ඇති. මම ඒකේ ලින්ක් එක හොයලා ලින්ක් එක පහලින් දාන්නම්. එහෙම නැත්නම් මම අඩුම තරමේ පික්චර් එකක් හරි ඉන්සර්ට් කරන්නම්. එතකොට ඔයගලන්ට සර්ච් කරලා හොයලා ඒක ගන්න පුළුවන්. Ignore my voice because මං ආපහු ලෙඩ වුණා. මේ ලෙඩ වෙලා හොඳ වුණා. දැන් ආයෙ ලෙඩ වෙලා ඉන්නේ. මම දැන් මේ මේකප් එක ඔක්කොම අයින් කළා ડોක්ටර් කෙනෙක් ගාවට ගිහලා බෙහෙත් ගන්න ඉන්නේ. ඉතින් මගේ වොයිස් එක ගැන හිතන්න එපා. මේ මේකප් ලුක් එකට ඔයගොල්ලෝ කැමති නම් keep on watching. මම මොයිස්චරයිසර් එකයි lip balm එකයි ගාලා තියෙන්නේ. ඒක නිසා මම මේ primer එකෙන් පටන් ගන්නවා. මම use කරන්නේ Maybelline baby skin primer එක. මූණේ ගන්න හැමදේම බෙල්ලෙත් ගන්න. මොකද මූණේ බෙල්ල එකපාරටත් තියෙන්න ඕනනේ. මෙන්න මේක අද උදේ ආවා හත තියන් ඉන්න බැරි කමර ඉතින් මම පිපුරුවා. දැන් ඉතින් ඒක කවර් කරන්න ඕන. මේ මම ඒකට යූස් කරනවා LA Girl Pro Concealer color corrector එක. ගොඩක් පොඩ්ඩයි ඕන මොකද චුරි ඩොට් එකක් නිසා. මම හුඟ කාලෙකින් Fenty Beauty foundation එක use කරපු නැති නිසා මම අද ඒක use කරනවා. මේකේ shade එක 420. concealer එකට මම use කරන්නේ LA Girl Pro Concealer එක. Hashtag. මම කන්සීලර් ගානකොට මගේ මූණේ ලයිට් කරන්නේ heart shape එකක් හැටියට. මම heart එකක් හැටියට මෙහෙම ඇල්ලුවොත් මම කන්සීල් කරන්නේ මේ ටික විතරයි. මේ මොනවත් මම කන්සීල් කරන්නේ නැහැ. That's my trick. කන්සීල් කරලා ඉවර වෙච්ච ගමන්ම මම කන්සීල් කරපු හැම තැනක්ම setting powder එකකින් set කරනවා. under eye setting powder එකකින්
මට මේක හම්බෙච්ච දවසේ ඉඳන් මම මේක යූස් කරන්නේ නැහැ. මම ඒ තරම් මේකට ආසයි. ඉතින් අදත් මම මේක යූස් කරනවා. මේ Kat Von D translucent powder එක. ගොඩක් අය අණ්ඩායි බේක් කරනවා වගේ මම අණ්ඩායි බේක් කරනකොට මේක මෙහෙම තියන්නේ නැහැ. මම මෙහෙම ඩැබ් කරලා මේ ස්පොන්ජ් එකටම මේ ගන්නවා ගොඩක් මේ පවුඩර්ස්. මොකද මේ මම කැමති නැහැ ගොඩක් වෙලා තියන්න. මගේ මූණ ඩ්‍රයි. ඉතින් ගොඩක් වෙලා තිබ්බහම මගේ ඇස් යට ගොඩාක් ඩ්‍රයි වෙනවා. නැත්තම් අණ්ඩායි බේකින් කරනකොට මේක මෙහෙම ඇප්ලයි කරලා ටික වෙලාවක් තියලා ඊට පස්සේ තමයි බ්‍රෂ් එකකින් පී දාන්නේ. මගේ කැමැත්ත තමයි මේ විදිහට කරන එක. ඕගොල්ලන් කරනවා නම් අනිත් විදිහට ඕගොල්ලන්ට කරන්න පුළුවන්. මූණේ අනිත් තැන් වලට මම යූස් කරන්නේ Laura Mercier translucent powder එක. මම හරි ආසයි Fenty Beauty foundation එකත් එක්ක මේ powder එක යූස් කරන්න. ඊළඟට මම මගේ eyebrows දෙක fill කරනවා මේ Rimmel London brow gel එකෙන්. eyebrows එක චුට්ටක් එහා මෙහා ගියා මගේ අතින් අද. ඒක නිසා මම concealer එකෙන් eyebrows දෙක පොඩ්ඩක් clean කරනවා. ඊළඟට මම eyeshadow තමයි පාවිච්චි කරන්නේ. මම ගොඩක්ම transitioning shades වලට use කරන්නේ මේ palette එක. මගේ favorite transitioning shade එක මොකක්ද කියලා මේ palette එක දැක්ක ඕනම කෙනෙක්ට හිතා ගන්න පුළුවන්. මම මෙන්න මේක තමයි යූස් කරන්නේ transitioning shade එක හැටියට මෙන්න මේ area එකට. eyelid එකට මම මේ snakebite කියන shade එකයි suspect කියන shade එකයි දෙක mix කරලා තමයි යූස් කරන්නේ. මම ගොඩක් ආස මේ වගේ natural eye looks වලට. ඒ වුණාට වීඩියෝ එක නිසා මම අද smoky eye look එකක් create කරන්නම්. මම ඒකට use කරන්නේ මේ blackout කියන shade එක Naked palette එකෙන්. පොඩ්ඩක් use කරන්න මොකද මේ eyeshadows හරි pigmented. ඕනනම් මේ විදිහට අතේ පොඩ්ඩක් test කරලා බලන්න පුළුවන් කොච්චර darkද කියලා. ඊට පස්සේ මේ කලර්ස් දෙක බ්ලෙන්ඩ් කරන්න මම අර කලින් යූස් කරපු බ්‍රෂ් එකේ කිසිම දෙයක් නැතුව මේ පොඩක් මෙන්න මෙහෙම බ්ලෙන්ඩ් කරගන්නවා. ඒකෙන් පස්සේ මම eyeliner එක ඇඳ ගන්නවා. මම පාවිච්චි කරන්නේ Kat Von D tattoo liner කියන එක.
මම eyeliner එක ඇඳලා eyeliner එක රෙකෝඩ් වෙලා නැහැ. eyeliner එකට මම පාවිච්චි කරේ මේ E.L.F eyeliner pencil එක. ඒක මම eyeliner එක ඇඳලා ඉවර වෙලා මේ වගේ flat brush එකක් අරගෙන මේ blackout කියන shade එක පොඩ්ඩක් අරගෙන මම ඒක අපව පෙන්නන්නම්. මෙන්න මේ විදිහට පොඩ්ඩක් අර eyeliner එක smudge කරගත්තා. ස්මෝකී අයි ලුක් එකක් කරපු නිසා තමයි යට water line එකත් එහෙම smudge කරගත්තේ. false lashes වලට මම use කරන්නේ මේ E.L.F winged and polish කියන eyelash kit එක. ඔයගොල්ලන්ට එක coat එකක් mascara ගන්න පුළුවන් top lashes වලට false lashes දාන්න කලින්. මම එක coat එකක් උඩ lashes වලට දානවා. eyelash glue එක set වෙනකන් මම contour එක කරනවා මේ E.L.F contour palette එකෙන්. දැන් eyelashes set වෙලා තියෙන්නේ. ඒක නිසා මම ආපහු mascara එකෙන් top eyelashes පොඩ්ඩක් touch කරලා bottom eyelashes වලට mascara ගන්නවා. ලිප්ස්ටික් වලට මට යූස් කරන්න හිතුණා මට අර හම්බෙච්ච සාම්පල් එකේ මෙන්න මේ ලිප්ස්ටික් එක. ඒක නිසා මම මෙන්න මේ lip line එකෙන් lip line එක ඇඳ ගන්නවා. මේක Kat Von D ලිප්ස්ටික් සාම්පල් එකක්. මේකේ නම Lolita. ස්මෝකී අයි ලුක් එකක් කරපු නිසා මම මේ ලිප් ෂේඩ් එක පොඩ්ඩක් ඩාර්ක් කරනවා මෙන්න මේ ලිප්ස්ටික් එකෙන්. බ්ලෂ් වලට මම යූස් කරන්නේ මේ Tarte බ්ලෂ් එක. ඊළඟට මම යූස් කරන්නේ මේ highlight එක Bobbi brown එකෙන්. අන්තිම ස්ටෙප් එක තමයි දැන් තියෙන්නේ. මම මේ මේකප් එක සෙට් කරගන්න මේ E.L.F matte magic setting spray එකෙන් ස්ප්‍රේ කරගන්නවා.
drum roll please. I survived. Okay. ඉතින් මේ තියෙන ෆිනිෂ් ලුක් එක මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඒ වගේම සිංහලෙන් මම මෙහෙම වීඩියෝ එකක් කරපු එකට කැමති නම් කමෙන්ට් කරන්න. මම මේ විදිහට වීඩියෝස් කරන්නම්. අඩුම තරමේ මාසෙකට දෙපාරක්වත් මේ විදිහට සිංහලෙන් වීඩියෝ එකක් කරන්නම්. කමෙන්ට් කරන්න ඒකට කැමති නම්. ඒ වගේම මේ මේකප් ලුක් එකට ඔයගොල්ලෝ කැමති නම් like, comment and subscribe please.